මා නම් හිතන්නේ ඔය දෙකින් එකයි මේ භවේ. එක්කෝ ඉවර වෙන්න ඕන මේ සසරේ නැවත උපදින එක ඉවර කරගන්න බැරි වුණොත් අඩුම තරමේ සෝතාපන්න ඵලයවත් අවබෝධ කරලා මැරෙන්න ඕන. එතකොට සහතිකයක් තියෙනවා සතර අපායක ආයෙත් උපදින්නේ නෑ කියලා. හිතන්න. නිරයකට වැටුණා. අටමහා නිරයෙන් එකකට වැටුණා. ප්‍රේත විෂයේ ඉපදුණා. ආයෙ මනුස්ස වගේ හොඳ ආත්මයක් ලබන්න කොච්චර කල් යනවද? ශාන්තය අර ජිග්ගල සූත්‍රයනේ. ජිග්ගල සූත්‍රය. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළානේ කන කැස්බෑවෙක් වියසිදුරින් අහස දකිනවා වගේ අතිශයින් දුර්ලභයි දුගතියේ ඉන්න කෙනෙක් සුගති භූමියකට. ඒ කියන්නේ අර මේ ගොවියෙක් සීසාන්න පාවිච්චි කරපු වියගහක් නේද? වියගහක් ඒක වැඩ අරන් විසික් කරනවා ළඟපාත තියෙන ඇලකට, ඇල දිගේ පාවි පාවි ගිහිල්ලා දොලකට වැටිලා, ඒක දිගේ පාවි පාවි ගිහිල්ලා ගඟකට වැටිලා, ගඟෙන් මූදට ගිහිල්ලා දැන් මේ වියගහ මූදේ රළ එහෙට මෙහෙට යද්දි එහෙට මෙහෙට පාවෙන හුළඟ හමන පැත්තට. ඔහොම තියෙනකොට අවුරුදු 100කට එක වතාවක් මූදු පත්ලේ ඉඳලා උඩට එන කැස්බෑවක්. කැස්බෑවෙක් කියනවා අවුරුදු 100කට සැරයයි උඩට එන්නේ. එහෙම එයා නොහිතපු වෙලාවක උඩට එද්දි අර හුළඟට එහෙ මෙහෙ අතට පාවි පාවි තියෙන වියගහේ සිදුර හරියටම කැස්බෑවගේ ඔළුවට සම්බන්ධ වෙලා ඒ තුලින් හිස උඩට එස වුණොත් හිතන්නකෝ කොච්චර දුර්ලභද කියලා නේ. එන්නෙත් අවුරුදු 100කට සැරයයි. ඒ අතරේ එතනම එන තැනම තියෙනවත් නෙවෙයි මේ වියගහ. මේක හුළඟට මූදේ එහෙට මෙහෙට පාවෙවි තියෙන්නේ. හරියටම මේ ටික ඔක්කොම එක්ක අහු වුණොත් ඒක මොන තරම් දුර්ලභ අවස්ථාවක්ද කියලා හිතන්න. ඊට වඩා දුර්ලභයි කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා. දුගතියක ඉන්න කෙනා සුගතියකට එන. ලැබිච්ච අවස්ථාව නම් අවුල් කරගන්න එපා. ලැබිච්ච අවස්ථාව අවුල් කරගන්න එපා. ලැබිච්ච අවස්ථාව විනාශ කරගන්න එපා. අපි කියමුකෝ මාර්ගඵලයක් ලබා ගන්න බෑමයි කියලා. අඩුම ශ්‍රද්ධාව සීලය හරි පිහිටුවාගෙන මැරෙන්න. අඩුම ශ්‍රද්ධා සීල ගුණ හරි පිහිටුවාගෙන මැරෙන්න උත්සාහ කරන්න. අපිට මං හිතන්නේ මේ සසර ගැන කලකිරෙනව නම්, මේ සසර ගැන බය හිතෙනව නම්, බය හිතෙන්න ඕනෑවටත් වඩා දේවල් අත්දැකීම් විදියට අත්විඳ ජාතියක් අපිනේ.